කවුරු හරි එක්කෙනෙක් chat එකට දාන්නකො මාව ඇතුළේ ඇහෙනවද කියලා. Thank you. Okay. රෙකෝඩින් එකක් දාලා තියෙන විදිහේ මම ගැටලුවක් ආවොත් ඔයගොල්ලෝ රෙකෝඩින් එක මම දානවා. ඒක බලන්න පුළුවන්. ඒ කියන්නේ WhatsApp එකට රෙකෝඩින් එක ෂෙයා කරන්න බෑ. කමෙන්ට් ගන්නක් තියෙන නිසා ඒක මගේ YouTube channel එකක් හදනවා. ඒකට අප්ලෝඩ් කරලා මම ඒකට ෂෙයා කරනවා. මේ අප්ලෝඩ් කරලා ඒකේ ලින්ක් එක ඕගොල්ලොන්ට ෂෙයා කරනවා. හරි. එතකොට අද අපි අලුත් පාඩමක් තමයි කතා කරන්න යන්නේ. නමුත් මේ පාඩම ඔයගොල්ලෝ ගොඩක් දන්නවා. ඉස්කෝලේ ඉඳන්ම 6 වසරේ ඉඳන්ම අහුවෙන පාඩම. බලන්නකෝ. මොඩල්ස් ඔයගොල්ලෝ දන්නවනේ. මේ කාලේ ඉඳන්ම 6 ඉඳන්ම දන්නවා මොඩල්ස් කියන්නේ මොනවද කියලා. මතක් කරන්න බලන්න මොනවද මොඩල්ස් මුලින්ම ඉගෙන ගන්න can ඊට පස්සේ should can should will would may might must ඔය වගේ මොඩල්. එතකොට ඔය මොඩල් එකකින් මොකක්ද කරන්නේ? models are helping verbs that add meaning to the main verb. මොඩල් එකක් කියලා කියන්නේ helping verb එකක්. ඒ කියන්නේ verb එක උදව්වට එන්නේ මොඩල් එක. එතකොට මේ බලන්න එක්සැම්පල් එකක් බලන්න. I can swim. මට පීනන්න පුළුවන් කියන එක. එතකොට swim කියන්නේ පීනනවනේ. එතකොට මේ පීනනවා කියන ක්‍රියාව කරන්න පුළුවන් කියලා මෙතන කියනවා මේ මොඩල් එක. ඒ ක්‍රියාව කරන්න පුළුවන් කියලා. able to do that. ඒ ක්‍රියාව කරන්න හැකි කියන අදහස දෙනවා. verb එක help එකක්. හැබැයි I should swim කියලා කිව්වොත් ඒ පීනනවා කියන ක්‍රියාව කළ යුතුයි කියලා කියනවා. ඒ ක්‍රියාව කළ යුතුයි කියලා. අන්න ඒ විදිහට ක්‍රියාවකට මොකද දෙන්නේ? එකක් දෙන්නේ. ඒ නිසා මොඩල්ස් වලට අපි කියනවා මොනවද? එතකොට දැන් අද ඕගොල්ලෝ ඉගෙන ගන්න යන්නේ අර වගේ මේ මොඩල් අලුත් මොඩල් 4. අලුත් මොඩල් 4. දැන් මේ දක්වා ඉගෙනගෙන නැති. බලන්නකො. ought to පළවෙනි එක ought to, used to, need, there. Ought to, used to, need, there. ought to කියලා කියන්නේ ඒකෙන් දෙන්නේ advice නැත්නම් moral duty. advice or moral duty. ought. ඒ කියන්නේ අපි ඒක පාවිච්චි කරන්නේ ought to කියන මොඩල් එක පාවිච්චි කරන්නේ advice එකක්. එන අවවාදයක්. නැත්නම් moral duty එකක්. moral duty කියලා කියන්නේ ආචාරාත්මක විස්තර කළ යුතුයි කියලා. අපි ought පාවිච්චි කරන්නේ advice එකක් දෙන්න නැත්නම් moral duty එකක්. දැන් මෙතන මේ can කියන එක පාවිච්චි කරන්නේ can කියන්නේ පොතල එකක්. පාවිච්චි කරන්නේ ability එකක් ප්‍රකාශ. කියාවක්. කියාවක් ප්‍රකාශ පුළුවන්. ඒ වගේ මේ ought to use කරන්නේ advice එකක්. අවවාද. නැත්නම් moral duty එකක්. තරලව මතක තියාගන්න. මේ ought to කියලා කියන්නේ should කියන මොඩල් එක ඔයගොල්ලෝ දන්නවනේ. should යුතුයි කියන්නේ.
ඊළඟට used to කියන මොඩල් ought to use past habit or state past habit එක habit කියන්නේ මොකක්ද එතකොට අතීතයේ පුරුද්දක් ගැන කතා used to කියන මොඩල් එක පාවිච්චි අතීතයේ පුරුද්දක් ගැන අපි යම් දෙයක් පුරුදුව හිටියා ඒ වගේම habit or state habit එක නැත්නම් state එක තත්ත්වයක් ඊටේ තිබුණ තත්ත්වයක් මෙහෙම සිටුේෂන් එකක් හොයාගන්න තත්ත්වයක් ප්‍රකාශ used to කියන මොඩල් එක පාවිච්චි කරලා past habit එක නැත්නම් state එක ප්‍රකාශ කරනවා ඊළඟට need necessity obligation need කියන මොඩල් එක necessity එක නැත්නම් obligation ප්‍රකාශ මොකද්ද necessity කියන්නේ අවශ්‍යතාවය කියලා කියන්නේ අවශ්‍යතාවය obligation කියන්නේ ඒක අවශ්‍යතාවය එතකොට need කියන මොඩල් එක අපිට තියෙන අවශ්‍යතාවය ප්‍රකාශ ඊළඟට dare කියන මොඩල් එක යූස් කරනවා courage or risk take courage dare courage කියන්නේ මොකක්ද ධෛර්යය නිර්භීතයි කියලා කියන්නේ මොකක් හරි ක්‍රියාවක් කරන්න නිර්භීතයි කියලා ඒ ක්‍රියාව කරන්න එයා නිර්භීතයි dare කියන්නේ දැම්මම පුළුවන් කියනවා වගේ dare දැම්මම ඒ ක්‍රියාව කරන්න එයා නිර්භීතයි dare අලුත් එකක් 10 වසරෙන් තමයි ඔක අහන්නේ dare හරි එහෙනම් මේ තමයි මේ අලුත් මොඩල් 4 ought to used to need dare ඔබට මයින්ඩ් එකට දාගන්න පුතේ මේක ඕගොල්ලොන්ට පොඩ්ඩක් පුරු වෙච්ච කියලා මම හිතනවා ought to කියන එක ඒක උගන්නලා නැහැ නමුත් පොතල අවු වෙනවා තියෙනවා ought to used to need dare මේ dare කියන එක තමයි අහුවෙලාම නැති වෙන්නේ මේවා අහු වෙනවා නමුත් මොඩල් විදිහට පාවිච්චි කරලා නැහැ ඒවා මොඩල් විදිහට පාවිච්චි කරලා නැහැ used to need කියන ඒවා මොඩල් විදිහට පාවිච්චි කරලා නැහැ ought to කියන එක පාවිච්චි කරලා තියෙනවා ඉගෙනගෙන නැහැ පාඩම ඔළුවට දාගන්න ought to used to need dare කියන මොඩල් හතර නම් බලා ගන්න ඉස්සෙල්ලාම කතා කරන්නේ ought to හරි ought to බලන්න advice or moral duty to give advice suggest something right or necessary ought to කියන මොඩල් එක පාවිච්චි කරනවා advice එකක් දෙන්න අවවාදයක් දෙන්න මෙන්න මේම කරොත් හොඳයි කියලා කියන්නේ suggest එහෙම නැත්නම් අඟවන්න දෙකම එකයිනේ advice එකක් දෙනවා අවවාදයක් දෙනවා නැත්නම් suggest කරන අඟවනවා මොකක් හරි suggest කරනවා කියන්නේ ඒ කියන්නේ අඟවනවා මොකක් හරි එකක් එහෙම කරපන් එහෙම කරන්න කියන්නේ suggest something right or necessary ඒ දේ හරි කියලා එහෙම නැතිනම් ඒක අවශ්‍යයි කියලා suggest කරන ඒ දේ කරන එක හරි නැත්නම් ඒක කරන එක අවශ්‍යයි කියලා suggest කරන හරි අඟවන ආන් ඒකට අපි පාවිච්චි කරනවා ought to කියන මොඩල් මතක තියාගන්න මම කිව්වා මොකද්ද should කියන එකට සමාන දෙකම එක සමාන should සහ ought should කියන්නේ යුතුයනේ ඒ අර්ථයම තමයි හරි කොහොම බලන්නකෝ examples you ought to sleep early you ought to
sleep early. ඔයා වේලාසන නිදාගත යුතුයි. ඒක ඇඩ්වයිස් එකක්. මේ අවවාදයක්. කාට හරි අවවාදයක් දෙන්න. සජෙස්ට් කරනවා. You ought to sleep early. ඔයා වේලාසන නිදාගත යුතුයි. We ought to help others. අපි අනිත් අයට උදව් කළ යුතුයි. We ought to help others. අනේ ඒක අපිට ගන්න පුළුවන් moral duty එකක්. එකිනෙකාට උදව් කරගන්න moral duty එකක්. අර සදාචාරාත්මක යුතුයකම. moral duty එකක්. විදියට ගන්න පුළුවන්. දැන් මෙතන මම කතා කරන්නේ දෙකක් විතේ. advice එකක් දෙන්න ought to use කරනවා. moral duty එකට අපි ought to use කරනවා. තව එකක් තියෙනවා මේකත් ඔළුවට දාගන්න. බලන්නකෝ. The train ought to arrive soon. Arrive soon. දුම්රිය ඉක්මනින් පැමිණිය යුතුයි. දැන් එතන කියන්නේ ඇඩ්වයිස් එකක්. අවවාදයක් දෙන්නේ. දුම්රිය ඉක්මනින් නෑනේ. moral duty එකක් නෑ. ඒක මොකක්ද එහෙනම්? අනුපුතේ ඒක expectation. අපේ බලාපොරොත්තුව. expect කරනවා කියන්නේ බලාපොරොත්තුව. එම නැතිනම් ඒක guess එකක්. guess කියන්නේ අනුමාන කරනවා. නේ? අනුමාන කරනවා. මෙහෙම විය යුතුයි. අනුමානයක්. ආන්ගේ expectation එක නැත්නම් guess එකකට අපි මේ ought to කියන මොඩල් එක use කරනවා. හරි. The train ought to arrive soon. ඉක්මනින් පැමිණිය යුතුයි. දැන් හිතන්නකෝ තව එක්සැම්පල් එකක් මම කියන්නම් මේකටම expectation වලට ඔයාලගේ තාත්තා හැමදාම වැඩට යන්නේ බස් එකේ. හරිද? නමුත් එයා අද ගියා වැඩට එයාගේ කාර් එක. එතකොට එයා කියනවා ඔයා අනුමාන කරලා father ought to come home early too. නේ? අද තාත්තා වේලාසනින් ගෙදර ආ යුතුයි. මොකක්ද guess එකක්. ඒක තමයි expectation. බලාපොරොත්තුවක්. ඇයි තාත්තා වෙනදා යන්නේ බස් එකේ? අද ගියේ එයාගේම කාර් එකේ. වේලාසනින් එන්න ඕන. අන්න. එහෙනම් ought to කියන මොඩල් එක අපි පාවිච්චි කරනවා ඇඩ්වයිස් එකක් දෙන්න. ඒ වගේම moral duty එකකට. ඒ වගේම මොකටද? expectation එක නැත්නම් guess එකකට. මෙතන බලන්න he ought not to lie. අන්න බලන්න ඒක negative form එක. ඔයාලා දන්නවනේ. negative form එක හදන්නේ මොඩල් එකට මොකක්ද දානවද? not දාන. මෙතනදී හොඳට මතක තියාගන්න. ought to මොඩල් එක උනාට to වලට පස්සේ නම් not දාන්නේ නැහැ. මෙන්න මේ ought කියන කොටසට තමයි not දාන්නේ. he ought not to lie. ඔහු බොරු නොකිය යුතුයි. he ought not to lie. පැහැදිලිද? පැහැදිලි. ඊළඟට used to කියන මොඩල් එක. එතකොට ඒක අපි පාවිච්චි කරන්නේ past habit එක නැත්නම් state එක ප්‍රකාශ කරන්න. past habit අතීත පුරුද්දක්. ඒකේ පුරුදුව සිටිය දෙයක් ප්‍රකාශ කරන්න. to express something happened regularly in the past but not now. අතීතයේ තමයි සිද්ධ වුනේ. ඒක regularly නේ ක්‍රමක්‍රමයෙන් කාලයක් තිස්සේ සිද්ධ වෙමින් පැවතුණා. ඒක අතීතේ. හැබැයි දැන් නෑ. වර්තමානයේ සිද්ධ වෙන්නේ නෑ. ඒක තමයි පුරුදුව සිටිය දෙයක් ප්‍රකාශ කරන්නේ. බලන්න example එක. I used to play cricket when I was a child. I used to play cricket. මම ක්‍රිකට් සෙල්ලම් කරන්න පුරුදුව සිටියා. ඒකට පුරුදුව සිටියා. ඒ කාලේ. දැන් නෙවෙයි. when I was a child. මම ළමයෙක් වුණ කාලේ. ඒ කාලේ. right. එතකොට ඒක past habit එකක්. past habit එකක්. දැන් හිතන්නකෝ example එකක් විදියට
ඔගොල්ලොන්ගේ තාත්තා ඒ කාලේ බිව්වා කියලා. දැන් දුම්පානය කරා කියලා. සිගරට් බිව්වා. නමුත් දැන් එයා කරන්නේ නැහැ. ඒකට ඔයාට කියන්න පුළුවන් my father used to smoke. My father used to smoke. මගේ තාත්තා දුම්පානය කරන්න පුරුදුව ඒ කාලේ. හැබැයි දැන් කරන්නේ නැහැ. ඒ විදිහට. දැන් ඔයා පොඩි කාලේ ගොඩාක් පැණි රස කෑම කන්න පුරුදු වෙච්චිය. කොහොමද කියන්නේ එතකොට? පොඩි කාලේ ගොඩාක් පැණි කොච්චරට කඩචෝරු. කොහොමද ඒ කියන්නේ? I used to eat sweets. I used to eat sweets. පැණි රස කෑම කන්න පුරුදුව සිටියා. පැහැදිලිනේ? උට past habit එකක් ප්‍රකාශ කරන්න අපි used to කියන මොඩල් එක use කරමු. ඊළඟට මෙතන බලන්න we used to live in Colombo. We used to live in Colombo. එතන state එකක්. ඒ తত্ত্বය කියන එක. හරි. එතන අර පුරුදුව සිටියා කියන අර්ථයෙන් ගිහිල්ලා තේරුම් ගන්න try කරන්න එපා. ඒක වැරදි නෑ. මේ ස්ටේට් කියනකොට මේක தත්ත්වය ඒ ස්ටේට් එක ඒ தත්ත්වය කියලා කියනකොට තේරෙන්නේ නැත්නම් පුරුදුව සිටියා යන කියන ඒකටම යන්න. හරි. නමුත් try කරන්නකෝ. We used to live in Colombo කියලා කියන්නේ අපි ඒ කාලේ කොළඹ ජීවත් වුණා. අපි ඒ කාලේ කොළඹ ජීවත් වුණා. හරි. ඒකේ ස්ටේට් එක. ඒ தත්ත්වය. හරි. මේක බලන්නකෝ. She used to be shy. අන්න ඒක ස්ටේට් එකක්. හරි. ඒ කියන්නේ ඇය ලැජ්ජ වෙන්න පුරුදුව සිටියා කියන එක නෙවෙයිනේ. ලැජ්ජ වෙන්න පුරුදුව සිටියා කියන්නේ ඒ කාලේ එයා ලැජ්ජයි. ඒ తত্ত্বය තිබ්බා. ඒ ස්ටේට් එක තිබ්බා. ඒ ලැජ්ජයි කියන ස්ටේට් එක. ඒ తত্ত্বය තිබුණා ඒ කාලේ. හරි. She used to be shy. ඒ කාලේ එයා ලැජ්ජයි. දැන් නෑ. ලැජ්ජයි කියන తত্ত্বය තිබ්බා. ස්ටේට්. ඒ වුණා. දැන් හිතන්නකෝ ඉස්සර ඔයාට ගොඩක් කේන්ති ගියා. කොහොම කේන්ති. දැන් කොහොම හරි ඔයා එක හදාගන්න. ඔයා කියනවා I used to be angry. Right? I used to be angry. ඒ කියන්නේ මට ඒ කාලේ තරහ ගියා. ඒ ස්ටේට් එක තිබ්බා. ස්ටේට් එක. හැබිට් කියන්නේ මේක ස්ටේට් එකක්. තත්ත්වයක්. ඒ තරහ යන තත්ත්වයේ තිබ්බා. මට ඒ කාලේ. පැහැදිලිනේ? පැහැදිලි. We didn't used to go out much. මොන පුතේ හොඳටම very important part එක. ඒක හොඳට මතක තියාගන්න. දැන් ඔයාලා දන්නවා ආගන්නේ වැඩ කරනවා නම් අපිට පේන්නේ නැහැ නේද? අපි ඕනම මොඩල් එකක් තියෙනවා නම් අපි ඒක නෙගටිව් කරන්නේ මොඩල් එකට නොට් දාන්න නෙගටිව් කරන්නේ. මොඩල් එකට තමයි නොට් දාන්නේ. හැබැයි මෙන්න මෙයා මේ used to කියන එක නා හොඳට මතක තියාගන්න. ඒ used කියන verb එක ඇතුළේ මම ඔයගොල්ලන්ට කියලා තියෙනවා ඕනම plural verb එකක් ඇතුළේ ඉන්නේ do කෙනෙක්, singular verb එකක් ඇතුළේ ඉන්නේ does කෙනෙක්, past verb එකක් ඇතුළේ ඉන්නේ did කෙනෙක්. ඒක මම උගන්වලා තියෙනවා. ඒක කවදාවත් වෙනස් වෙන්නේ නැහැ. ඒ විදිහම තමයි යන්නේ. එතකොට අර use කියනකොට past නේ තියෙන්නේ. නේ? එයා ඇතුළේ ඉන්නවා did. ආන් එයා ගන්නයි. අරගෙන එයාට තමයි not දාන්නේ. හරි. We didn't use. ඒතර මෙයා basic වෙනවනේ. past verb එක ඇතුළේ ඉන්න did delete ගත්තාම verb එක basic නේ present වෙනවා. We didn't used to go out much. එතකොට ඒක negative form එක. අපි එළියට යන්න පුරුදු වෙලා හිටියේ නැහැ ඒ කාලේ. කියන්නේ මේ දොර අරගෙන නිකන් එළියට යන්න නෙමෙයි මෙතන go out කියලා කියන්නේ සාමාන්‍ය දින එකකට මේ ෆිල්ම් එකක් බලන්න. හරි ට්‍රිප් එකක්. අන්න ඒ වගේ මොනවා හරි එන්ජොයි කරන්න. අන්න ඒ වගේ ඒවට යන්න පුරුදු වෙලා හිටියේ නැහැ. එන්නේ ඒ කාලේ. තමයි මෙතන කියන්නේ. We didn't used to go out much. Right? හරි.
පැහැදිලිනේ. දෙකයි අපි කතා කරේ. එතන මට ස්පේස් එක මදි නිසා දෙකයි කියන්න පුළුවන් උනේ. හරි එහෙනම් කතා කරේ ought සහ used to. ought to අපි පාවිච්චි කරන්නේ ඇඩ්වයිස් එකක් නැත්නම් moral duty එකක් නැත්නම් expectation එකක් or guess එකක් ප්‍රකාශ කරන්න. ඊට පස්සේ used to පාවිච්චි කරනවා past habit එකක්. ඊට පුරුද්දක් වෙන දෙනම් state එකක්. ඒ අතීතයේ තිබුණු තත්ත්වයක් ප්‍රකාශ කරන්න. හරි? දැන් එහෙනම් ඔයගොල්ලෝ මේ දෙක ලියා ගන්න. ඊට පස්සේ අපි මේක ලියමු. කියලා සාකච්ඡා කරමු. ලියා ගන්නකො. මේ ටික ලියා ගන්නකො. උදේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් chat එකට දාන්න. Okay, I'm going to raise the board. දැන් මේ මාත් එක්කම ලියන්න. මම බෝඩ් එකේ ලියනකොට ඔයගොල්ලොත් ලියන්න. ඊට පස්සේ එක්ස්ප්ලেইন කරන්න.
කියන දේ ඇහෙන්නේ නැහනේ. සර් කියන දේ ඇහෙන්නේ නැහැ. හරිද? දැන් හරිද? හරි සර්. හරි. ඉතින්ලා මං එහෙනම් කියපු ටික මං අර මෙතනින් සින්දුමි මයික් එක ඔන් කරනවා කියලා හයිලයිට් කරලා පෙන්නනකොට මං කියපු ටික ආපහු කියන්න. මේ පුතේ ඔයගොල්ලෝ මයික් එක ඔන් කරලා කියනවා මට ඇහෙන්නේ නැහැ. ඒකට තාම මොකද මේ මයික් එකේ රිසීවර් එක මේ ෆෝන් එකට අහලා තියෙන්නේ. ඒක මයික් ඔන් කරලා කියන්නේ. ඔයගොල්ලෝ මම ඒකයි chat එකට දාන්න කිව්වේ. තාම හරියට ඩිවයිස් එක කම්ප්ලීට් කරගන්න බැරි වෙච්ච නිසා. ලබන සතියේ ඒක ඕකේ වෙනවා. පොඩ්ඩක් උදේ. හරි. මයික් එක ඔෆ් කරලා තමයි තියෙන්නේ. ඉතින් ඔෆ් කරලා නේ මේ රිසීවර් එකෙන් ඔෆ් කරලා තියෙන්නේ. right? හරි. මම කිය කී හිටියේ ඔයගොල්ලන්ට ඒක ලියන්න. Did I come to the meeting? today එක question එකක්. ඊළඟට you need not attend. Okay, attend. ATTEND. attend school on Saturdays. එක negative කියලා ලියලා තියෙනවා. There courage or risk taking. Courage COURAGE, courage or risk taking. To express courage or risk taking, but mostly used negative and question. To express courage or risk taking, but mostly used in negative and question. There he speak like that. There he speak like that. There he speak like that. I dare not tell her the truth. I dare not tell her the truth. මෙතන තියෙන්නේ lack of courage. Lack. LACK. lack කියන්නේ අඩුයි කියන එකනේ. lack of courage. කියන්නේ courage එක ධෛර්යය අඩුයි. හරි? ලියලා ඉවරයිනේ හැමෝම. වාක්‍රේ ෂේ එකක් තිබ්බොත් පුතේ දාන්න chat එකට. ඔයගොල්ලෝ ලියලා ඉවරයිනේ. මම හිතනවා ඉවරයි කියලා. හරි? ඕකේ බලන්නකෝ. ඉතින් මේ ඕකේ බලන්න. need necessity or obligation. එතකොට මේ need වලින් කතා කරන්නේ necessity එකක් නැත්නම් obligation. ඒ කියන්නේ අවශ්‍යතාවයක්. necessity කියන්නේ obligation කියලා කියන්නේ අවශ්‍යතාවයක් කියන එක. ඒතර අපි need වලින් කතා කරන්නේ අපි කියන අවශ්‍යතාවය. right? To express necessity or obligation but mostly in negative and question. important point එක. මතක තියාගන්න. හොද්දට මතක තියාගන්න.
mostly in negative and question. මේ need කියන එක මොඩල් එකක් විදිහට පාවිච්චි කරන්නේ negative වලදී සහ question වලදී. most statement positive statement use කරන්න පුළුවන්. නමුත් වැඩිපුරම පාවිච්චි කරන්න පුතේ negative වලදී සහ question වලදී. හරි need කියන එක මොඩල් එකක් විදිහට. හරි. මේ කියන කතාව හොඳට මතක තියාගන්න. ඇයි මම එහෙම කියන්නේ? need කියන එක පුතේ main verb එකක් විදිහටත් අපි පාවිච්චි කරනවා. ප්‍රධාන verb එකක්. මම ඒක අරගත් එක්ක මෙතන පැහැදිලි කරන්න. හරි. හා. දැන් බලන්න examples. Need I come to the meeting? ඒතොර එතන අහන්නේ question එක. Need I come to the meeting? මම meeting එකට එන්න අවශ්‍යද? නේ? ඒ necessity එක, obligation එක. අවශ්‍යද කියලා අහන්නේ. You need not attend school on Saturdays. You need not attend schools on Saturdays. Saturdays වල. වෙනස්වද දවස්වල ඔයා පාසලට සම්බන්ධ වෙන්න අවශ්‍ය නැහැ. නේ? අන්න එතකොට බලන්න මෙතන මතක තියාගන්න ඕනේ කාරණාව තමයි අපි ඒක නෙගටිව් කරනකොට ඒක නෙගටිව්නේ. නෙගටිව් කරනකොට මේ need වලට තමයි not දාන්නේ. හරි. ඒකේ short form එක අපිට ලියන්න පුළුවන් කොහොමද? need කියලා. need කියලා. එකත් පැත්තකින් ලියා ගන්න. need කියලා short form එක ලියන්න පුළුවන්. හරි. හරි. ඊළඟට dare. මේක අලුත්ම එකක් නේ. මගේ පුතේ කම්පියුටර් එකේ කනෙක්ෂන් එක අයින් වුණා. දැන් මට ඔයගොල්ලෝ කවුරුත් මොකුත් පේන්නේ නැහැ. මොකද්ද වෙන්නේ කියලා පේන්නේ නැහැ. අහගන්න. dare. dare කියන එකේ meaning එක පුතේ දැන් ඔයගොල්ලෝ මේ අනිත් මේ කතා කරපු ඔක්කොගම meaning එක සාමාන්‍යයෙන් දන්නවනේ. මම කියවනේ ought to කියන්නේ යුතුයි කියන එක. meaning එක දන්නේ නැත්නම් පුතේ සිංහලෙන් ලියා ගන්න. ඒක උදව් වෙනවා. හරි. ought to කියන්නේ යුතුයි. net me එහෙම ඉන්නවනේ. මේ ලියා ගන්න පුතේ. ought to කියන්නේ යුතුයි. used to කියන්නේ පුරුදුව සිටියා. යම් දෙයකට පුරුදුව සිටියා. ought to කියන්නේ යුතුයි. හරි. used to කියන්නේ පුරුදුව සිටියා. ඊළඟට need කියන්නේ අවශ්‍යයි කියන එක. need කියන්නේ අවශ්‍යයි කියන එක. ඊළඟට dare කියන එකේ හැමෝම ලියා ගන්න නිර්භීතයි කියන අර්ථය කියන්නේ. dare කියන මොඩල් එකේ තියෙන්නේ නිර්භීතයි කියන අර්ථය. නිර්භීතයි. යම් ක්‍රියාවක් කරන්න නිර්භීතයි. ඒ ක්‍රියාව කරන්න නිර්භීතයි කියන එක. හරි. ඕකේ. එහෙනම් මෙතන dare කියලා කියන්නේ නිර්භීතයි කියන එක. To express courage or risk taking but mostly used in negative and question. ඉතින් මේ dare කියන word එක අපි පාවිච්චි කරන්නේ courage කියන ධෛර්යයක් නිර්භීතකමක් නේ ප්‍රකාශ කරන්න. නැත්නම් risk taking risk එකක් ගන්නවා කියලා කියන්නේ මොකක් හරි ක්‍රියාවක් කරන්න risk එකක් ගන්න අවදානමක් ගන්නවා. අවදානම ගන්න බය නැති නිසා. අර මේ courage කියන එකම තමයි. but mostly used in negative and question. මේ දෙක හොඳට මතක තියාගන්න. මොන දෙකද? need සහ dare කියන මොඩල් දෙක. mostly use කරන්නේ negative වලදී සහ question වල. ඔය දෙකේ තමයි පාවිච්චි කරන්නේ. ඒ බලන්න dare he speak like that. dare he speak like that.
කිසිම අයිඩියා එකක් ඔයගොල්ලන්ට ඔළුවට එන්නේ නැහැ. ඒ හේතුව තමයි මේක ඔළුවට ගිහිල්ලම නැති නිසා. නිර්භීතයි කියන එකනේ අදහසනේ තියෙන්නේ. Dare he speak like that? ඌ ඉච්චර එහෙම කතා කරන නිර්භීත වුණාද? එතන අහන්නේ. ඉච්චර හයියක් කොහොමද යාට ආවේ? ඒ වගේ එකක් තමයි එතන අහන්නේ. Dare he speak like that? ඒ විදිහට කතා කරන ඌ නිර්භීත වුණාද? දැන් හිතන්නකෝ ඔයාලගේ යාළුවෙක් කවුරු හරි ඉතිලා ඩිරෙක්ට් ඔකට කතා කරන ප්‍රින්සිපල් එක. අපිටම අහන්න පුළුවන්. එයා speak like that. ඒ විදිහට කතා කරන්න එයා නිර්භීත වුණාද? උට එහෙම හයියක් තිබ්බද? ඒ අයිඩියා එක. right? I dare not tell her the truth. අන්න දැන් dare මේක නෙගටිව් නේ. ඒතර මේ dare කියන මොඩල් එකට not දාන්න. දැන් හොඳට අහගන්න. can කියන්නේ පුළුවන් නේ. ඒකට not දැම්මම can't ඒ කියන්නේ බෑනේ. අන්න ඒ වගේ dare කියන්නේ නිර්භීතයි නම් not දැම්මම නිර්භීත නෑ. එයාට හයියක් නෑ කියන එක කියන්නේ. හරි. එහෙනම් I dare not tell her the truth. ඒ කියන්නේ මට එයාට ඇත්ත කියන්න හයිය නෑ. දැන් මේ ධෛර්යය මට නෑ. courage එක නෑ. I dare not tell her the truth. Lack of courage. මේ ධෛර්යය අඩුයි. නිර්භීතකම නෑ. නේද? දැන් හිතන්නකෝ මොකක් හරි එකක් කරන්නේ කියලා. ඉතින් හරි සින්දුමි හරි කියලා හිතන්න. අම්මට පොරොන්දු වෙනවා. මොකක් හරි වැරද්දක් හරි. ඉතින් මේ ඒක කරන්නේ නැහැ කියලා ඔයත් ඒක පිළිබඳව ඔයා අම්මටත් බණ දේශනා කරලා හරි ඔව් මන් දන්නවා ඒකේ තියෙන ආදීනව මෙහෙමයි යන්නේ මෙහෙමයි අරගෙන දැන් අම්මටත් 1000 ටෝක් දීලා කාලයකින් ඔයා ඒක ආපහු කරනවා දැන් කරලා දැන් කොහොම හරි මේක අම්මට කියන්න ඕනේ ඒ සිද්ධිය මම මේක ආපහු අම්මේ කරානේ ඒ නිසා මට මෙන්න මේ ප්‍රශ්නයක් ඇති වුණා කියලා කියන්න ඕනේ එතකොට ඔයාට කියන්න පුළුවන් I dare not tell her the truth මට ඇත්ත කියන්න බෑ යා මට ඒ හයිය නෑ ඇයි හයිය නැත්තේ නිර්භීතකම එන්නේ නෑ අයියේ අනින් මං 1000 ටෝක් දීලා තියන්නේ අම්මට කරන්නේ නෑ කියලා ඒක ආදීනේ අම්මට මුල සිට අගටම කියලා ඒ නිසා දැන් ඔයාලට හයිය නෑ කියන්නේ මේ වගේ අවස්ථාවක් I dare not tell her the truth හරි හරි එහෙනම් අපි මේ need කියන එක පාවිච්චි කරනවා necessity එකක් නැත්නම් obligation එකක් ප්‍රකාශ කරන හරි අවශ්‍යතාවයක් තියෙන ඊට පස්සේ dare කියන මොඩල් එක යූස් කරනවා මේ courage නේ ඒ ධෛර්යයක් ඒ ක්‍රියාව කරන්න මට හැකියාවක් තියෙනවා ධෛර්යය තියෙනවා කියන එක ප්‍රකාශ කරා ඊළඟට චුට්ටක් බලා ගන්න හොඳට දැන් මෙතනදී මම කිව්වා මෙන්න මේ need සහ මෙතන dare මේගොල්ලෝ පුතේ දැන් අපි මෙතන මේ කතා කරලා තියෙන්නේ මොඩල් විදිහටනේ මොඩල් විදිහට මේවා ප්‍රධාන verb විදිහට පාවිච්චි කරන්නත් පුළුවන් ප්‍රධාන verb එකක් හරි මේ බලන්න මම need කියන එක අරන් හදනවා එකක් I need money I need money මට සල්ලි අවශ්‍යයි හරි ඊට පස්සේ මම ආයි වාක්‍යයක් කියනවා I need go there දක්ෂයෝ කියන්න කිව්වට මයික් ඔන් කරන්න බැහැනේ ඒ නිසා දක්ෂයෝ මනසින් හිතන්න මේ එක්තන මොකද්ද මොඩල් එක මොකද්ද මේන් verb එක හරි මේක එක වාක්‍යයක තියෙන්නේ මේන් verb එකක් එක වාක්‍යයක තියෙන්නේ මොඩල් එකක් දක්ෂයෝ හිතන්න මොන වාක්‍යයේද මොඩල් එක තියෙන්නේ මොන වාක්‍යයේද මේන් verb එක විදිහට ඇවිල්ලා තියෙන්නේ need කියන එක මොන වාක්‍යයේද මොඩල් එක විදිහට තියෙන්නේ මොන වාක්‍යයේද මේන් verb එක විදිහට තියෙන්නේ හරි දැන් ඔයාලා හිතලා ඉවරයි ඉතින් මේකේ තියෙන්නේ මේ need මේකේ මොකද්ද මේන් verb එක ප්‍රධාන verb එක විදිහට ඇවිල්ලා තියෙන්නේ හරි I need money මට සල්ලි අවශ්‍යයි එතකොට මෙතන මේ නීතිගේ අර්ථය අවශ්‍යයි කියන්නේ ඒ verb එක ප්‍රධාන verb එක ප්‍රධාන ක්‍රියාපද හැබැයි
I need go there කියනකොට මෙතන මේක මොඩල් එක. කො verb එක. මේ තියෙන verb එක. main verb එක. ප්‍රධාන verb එක. හරි. I need දැන් I තේරෙන්නේ නැති එක්කනේ නෝ I can swim කියනකොට මේක මොඩල් එකනේ. හරි. මේක verb එක. ප්‍රධාන verb එක. ඒ වගේ මෙතන need කියන්නේ මොඩල් එක. මේ තියෙන verb එක. I need go there. මට එහෙ යන්න අවශ්‍යයි. හරි. එතකොට මෙන්න බලන්නකෝ ඔගේ දැන් ලොකුම වෙනස. මේ වාක්‍ය නෙගටිව් කරන්නේ කොහොමද? මේ main verb එක තියෙන මේ need කියන word එක main verb එක විදිහට ඇවිල්ලා තියෙන වාක්‍ය නෙගටිව් කරන්නේ කොහොමද? ඊළඟට need කියන word එක model එකක් විදිහට ඇවිල්ලා තියෙන වාක්‍ය නෙගටිව් කරන්නේ කොහොමද? දක්ෂව හිතන්න. මේක නෙගටිව් කරන්නේ මෙන්න මෙහෙම. මේක නෙගටිව් කරන්නේ මෙන්න මෙහෙම. මොඩල් එකක් විදිහට එනවනම් ඕගොල්ලෝ දැන් ඉෂුව එකක් ඇත්තෙම නෑනේ. ඇයි මෙතන මම දුන්නා නෙමෙයි. need not මගේ ෂෝට් ෆෝම් එකක් තුවා need කියලානේ. දැන් මේ වාක්‍ය නෙගටිව් කරන්න කොහොමද? මේක මොඩල් එකක් විදිහට ඇවිල්ලා තියෙන්නේ. I need go there නේ. නේ මට එහෙ යන්න අවශ්‍ය නෑ. මට එහෙ යන්න අවශ්‍ය නෑ. I need go there. හැබැයි මේ වාක්‍ය ප්‍රධාන verb එකට not දාන්න පුළුවන්ද මම හිතලා? ඈ? එහෙම දානවද? නෑනේ. මේක simple present නේ. I need money කියනකොට. simple present වල වාක්‍ය නෙගටිව් කරනකොට ක්‍රම වේද දෙකක් තියෙනවා. එකක් තමයි verb එක ඇතුළේ ඉන්න do සහ does do එළියට ගන්න. ඒක එකක්. ඒතර plural verb එක ඇතුළේ ඉන්නේ කවුද? do. ඒ එළියට ගන්න. ගන්න not දාන්න. singular verb එක ඇතුළේ ඉන්නේ කවුද? does. ඒ එළියට ගන්නවා අරගෙන not දාන්න. දැන් මේක plural verb එකක් නේ. is නෑ. එහෙනම් කවුද ඉන්නේ ඇතුළේ? do. එහෙනම් දැන් අපි do ගන්නවා එළියට අරගෙන තියලා අන්න දැන් දානවා not. මේ short කරලා ලියන්න පුළුවන් don't. I don't need money. අන්න දැක්කද? I don't need money. මට සල්ලි අවශ්‍ය නැහැ. දැකද වෙනස? හරි. ඔය කතන්දරේම තමයි මේ dare කියන එකෙත් තියෙන්නේ. හරි. මේ dare කියන එකෙත් තියෙන්නේ ඕකම තමයි. වෙනසක් නැහැ. හරි. පැහැදිලි නේද? පැහැදිලි. දක්ෂව ටක් ගාලා chat එකට දාන්න කිව්වට හරි. ඔන්න බලන්නකෝ. I dare to walk at night. I dare walk at night. guess කරන්න. මේකෙන් මොකක්ද මොඩල් එක? මොකක්ද main verb එක? I dare to walk at night. I dare walk at night. ඔව් guess කරන්න. මේක මොකද්ද? මේක මේක main verb එක නේ main verb. මේක මොකද්ද? මේක මොඩල් එක. මේක මොඩල් එක. right. I dare to walk at night කියලා කියන්නේ. මම රාත්‍රියේ ඇවිදින්න නිර්භීතයි. හරි. ඒ නිර්භීතකම කියන එක මල් ළඟ තියෙනවා. මම නිර්භීතව ක්‍රියා කරනවා. කියන තමයි මෙතන. හැබැයි මෙතන නිර්භීතව ක්‍රියා කරනවා නේ නිර්භීතයි. නිර්භීතයි. නේ walk. රාත්‍රියේ ඇවිදින්න මම නිර්භීතයි.
I dare walk. හරි. එතකොට එහෙනම් මට කියන්න බලන්න කියන්න බෑ මේ guess කරන්න මේක නෙගටිව් කරන්නේ කොහොමද මේක නෙගටිව් කරන්නේ කොහොමද guess කරන්න මේ main verb එකක් සහිත වාක්‍ය නෙගටිව් කරන්න. එතන මොඩල් එකක් විදියට එන වාක්‍ය guess කරානේ. හා නම් පළවෙනි එක කොහොමද? පළවෙනි එක I don't dare to walk at night. සම්දේ දු ගන්නවා එළියට. ඒක දාන verb එකක් තියෙයි. මේක dare not නැත්නම් daren't කියලා මේක short කරන්න පුළුවන්. I dare not walk at කියන මට ධෛර්යය අඩුයි. මම බයයි. රැට අවදී I dare not walk at night. Right? හරි. පැහැදිලිනේ. පැහැදිලි. Okay. Now let's go to the activity. Before that, look at here again, please. Yes. එතකොට අපි ඉගෙන ගත්තේ මේ මීට කලින් ඉගෙනගෙන නැති මොඩල් හතරක්. ought to, used to, need, dare. ought to අපි පාවිච්චි කරන්න පුතේ advice එකක් දෙන්න අවවාදයක් නැත්නම් moral duty එකක් සදාචාරාත්මක යුතුයකමක් ප්‍රකාශ කරන්න. ඊට පස්සේ මම ආයි කිව්වා expectation එකක් නැත්නම් guess අනුමානයක් කරන්න. හරි? අපි use කරනවා. ඊළඟට used to past habit එකක් අතීතයේ පුරුද්දක් කතා කරන්න. අතීතයේ පුරුදු වෙලා හිටපු දෙයක්. state එකක් තත්ත්වයක් අතීතයේ තිබු තත්ත්වයක්. ඒ වගේම need necessity obligation අවශ්‍යතාවයක් ප්‍රකාශ කරන්න. නේ? ඊළඟට dare courage or risk taking ඒ කියන්නේ යම් ක්‍රියාවක් කරන්න එඩිතරයි නිර්භීතයි කියලා ප්‍රකාශ කරන්න dare පාවිච්චි කරනවා. හරි? හරි. එහෙනම් අපි ඇක්ටිවිටි වලට යන් ගන්න ඇක්ටිවිටි බුක්. හරි. ඒ වගේම මම ට්වීට් එක ස්ක්‍රීන් එකේ ෂෙයා කරන්නම්. Okay, දැන් ඔයාලට මයික් ඔන් කරලා කියන්න පුළුවන් පුතේ. දැන් ඉෂුව එකක් නැහැ. රිසීවර් අයින් කරලා තියෙන නිසා. මට කියන්න මේක ක්ලියර් පේනවද කියලා කවුරු හරි මයික් එක ඔන් කරලා. ඔව් සර්. Okay. හරි.
එනලියන් කරන්න activity. Fill in the blanks using all to and the correct verb. Verb ටික දීලා තියෙනවා respect, study, go, tell, be කියලා. You blank තියෙනවා your parents. You ought to කියලා දාන්න ඕනි. Verb එක match වෙන්නේ respect. You ought to respect your parents. ඔයාගේ දෙමව්පියන්ට ගෞරව කළ යුතුයි. ගරු කළ යුතුයි. යුතුයි කියන අර්ථය තමයි ought to වල තියෙන්නේ. We plan to bed early on school nights. We ought to go. Go tamai verb එක. We ought to go to bed early on school nights. හරි දාගන්න. Third one. She blank harder if she wants to pass the exam. Harder කියන්නේ මහන්සියෙන්. Then she ought to study harder if she wants to pass the exam. යාට exam එක සමත් වෙන්න අවශ්‍ය නම්. Study. Fourth one, he blanked the truth, not lie. ඇත්ත. Truth කියන්නේ ඇත්ත සත්‍ය කියන එක. එහෙනම් he ought to tell the truth. ඔහු ඇත්ත කිවිය යුතුයි. Not lie. බොරු නෙමෙයි. Tell the truth. Fifth one, they blank here by now. Where are they? They ought to be here by now. Where are they? ඒගොල්ලෝ කොහෙද? හරි. නැතන be තමයි එන්න ඕනේ verb එක. හරි. මං හිතනවා හැමෝගෙම ඕකේ පහ හරි කියලා. හරි. ඒක very easy one නෝ. හරි. ඊළඟට B වලට යමු. මේකේ rewrite these sentences using ought to. Example එකක් දීලා තියෙනවා. දැන් ඔන්න example එක බලන්න. It's a good idea to exercise daily. Right. එතකොට හොඳ දෙයක් නැත්නම් හොඳ අදහසක් කියලා කියනවා. දිනපතා ව්‍යායාම කරන එක. It's a good idea to exercise daily. එතකොට ඕක ought to use කරලා ලියන යටින් බලන්න. You ought to exercise daily. ඒක හොඳ දෙයක් නම් ඒක කළ යුතුයි කියලා කියනවා. You ought to exercise daily. ඔයා දිනපතා ව්‍යායාම කළ යුතුයි කියලා කියනවා. ඒකට subject එක විදිහට ඔයගොල්ලන්ට use කරන්න පුළුවන් you, be වගේ ඒවා. ගැලපෙන විදිහට. right? කරන්න බලන්න. ඕක ඉක්මනට. මොකක් හරි issue එකක් තියෙනවා නම් පුතේ mic එක on කරලා අහන්න.
6.1. It's important to be kind to others. It's important to be kind to others. එහෙනම් අපි subject එකක් විදිහට use කරන්න පුළුවන් you කියන එක. You ought to be kind to others. You ought to be kind to others. නැත්තම් we use කරන්න පුළුවන්. We ought to be kind to others කියලා කියන්න පුළුවන්. 7th. It's the right thing to help the poor. It's the right thing to help the poor. එතකොට wait. Transcribe. It's the right thing to help the poor. එතකොට දුප්පතුන්ට උදව් කරන එක හරි දෙයක් කියලා කියනවා. ඒතර අපිට subject එකක් විදිහට use කරන්න පුළුවන් you ought to help the poor. නැත්නම් we ought to help the poor. We ought to help the poor. 8.1. I think you should speak to her. I think you should speak to her. I think you අන්න should වෙනුවට මොකක්ද දාන්න ඕනද? ought to දාන්න ඕන. I think you ought to speak to her. I think you ought to speak to her. should කියන එක තමයි ought to කියන්නේ. ඔය දෙක similar කියලා. Right? හරි. 9th one is expected that the train will arrive soon. It's expected that the train will arrive soon. ඒ වගේ එකක් આવුත් හරි ලේසියිනේ. ඒ කියන්නේ මොඩල් එකක් තියෙන්නේ. මේ මොඩල් එක අයින් කරලා අපේ මොඩල් එක දාන්න තියෙන්නේ ought to කියන මොඩල් එකනේ. දැන් ඔතන ඕකේ මොඩල් එක මොකද්ද? It's expected that the train will model එකනේ. එහෙනම් උතන්ට ought to දාන්න. That the train ought to arrive soon. Right? Okay, Sir. 10th last one. Okay. තුන්වෙනි වාක්‍යයේ හතරවෙනි වාක්‍යය කියන්නකො. කියවෙන එකද පුතේ? 3යි 4යි. 6 7 8 කියන්නේ ඒ වලද? 7යි 8යි. 7 8යි. It's the right thing to help the poor. එතකොට ඒකේ ආන්සර් එක ගන්නේ හරි. හත්වෙනි එක පුතේ බලන්න. It's the right thing to help the poor. එතකොට අපිට we ගන්නත් පුළුවන් නැත්නම් you ගන්නත් පුළුවන් subject එක විදියට. we ගත්තොත් we ought to help the poor. We ought to help the poor. අටවෙනි එක I think you should speak to her. ඒක ලෙහෙසි. අර should වෙනුවට ought to දාන්න තියෙන්නේ. මොඩල් එක දාන්න තියෙන්නේ. I think you ought to speak to her. I think you ought to speak to her. Right? හරි. Right. 9 අපි කතා කරා.
10 බලන්න. It's better if we leave now. එතකොට අපි ඒක තියන්නේ we ought to leave now. It's better if we leave now කියලා තියෙන්නේ. We ought to leave now. Right. We ought to leave now. Okay. Right. Tell me who got all are correct. All are correct means this 5. These 5. මේ පහෙන් ඔක්කොම හරි ගත්තේ කවුද? සින්දුමි හරිද ඔක්කොම? නවවෙනි එක වැරදි සර්. නවවෙනි එක වැරදි. It's expected that the train will arrive soon. ඒක නවවෙනි ඉතින් ඒක ලෙහෙසි පුතේ. ඒකේ bill එකට ඕට්ටු දාන්න තියෙන්නේ. That the train would arrive soon. හරි. මේ let me හත්වෙනි එක වැරදි සර්. it's the right thing to help the poor. දිමුතු 9 වැරදි සර්. 9 වැරදුනා. දිමුතු කොහමද 9 ලිව්වේ? It's ought to expect that train will arrive soon. ඒක වැරදි පුතේ. ඒක බෑ. සින්දුමිය කොහමද ලිව්වේ පුතේ? The train ought to arrive soon. The train ought to arrive soon. අර කොටස ලිව්වේ නෑ. ඒක ගැටලුවක් නෑ පුතේ. ඒක හිතන්න එපා. නෙත්මිගේ 7 වෙනි එක කොහමද ලිව්වේ? it's කියන එක එහෙමම දාලා සර්. එහෙම දාලා it's we කියලා දැම්මද? නෑ it's කියලා විතරයි දාලා තියෙන්නේ. ඒ කියන්නේ වාක්‍ය කියන්නකො ලිව්වේ? It's ought to help the poor. බෑ පුතේ ඒක වැරදි. සබ්ජෙක්ට් එක ගන්න ඕනේ it's කියන්නේ it is කියන එකනේ. එතකොට ඒක යූස් කරන මොඩල් එකත් එක්ක is යූස් කරන්න බෑනේ. ඒක වැරදි. ඒක බෑ. හරි. right. ඊළඟට අපි practice your grammar book එකට යමු. ඒකේ practice your grammar book එක මං කියන්නද? බ්‍රේක් එකක් ඕනද? විනාඩි 5ක් විතර. බ්‍රේක් එකක් අවශ්‍යයි නේ. හරි. එහෙනම් විනාඩි ඕනි. විනාඩි 10ක බ්‍රේක් එකක් ගන්න. දැන් වෙලාව 6ට 10යි නේ. 6ට එන්න. හරියටම 6ට ජොයින් වෙන්න. ඇක්ටිවිටි කරමු අපි. Okay, you can leave now. Okay. අපි එනම් පටන් ගමු. දිමුතු විතරයි ඇවිල්ලා ඉන්නේ නේ. ගැටලුවක් නැහැ. වහිනවා සර් මේ පැත්තට. ඔව් ඒක තමයි. පවර් කට් එකකුත් තියෙනවා කියලා දාලා තිබ්බා. ගැටලුවක් එන්නේ නැහැ දැන් අපි මම රෙකෝඩින් එක දානවනේ. හරි. ගන්නකො පුතේ මේ practice your grammar book එක. Practice your grammar book එකේ page number 115. 115.
හරි. ඒක බලන්න 115 පිටුව එකේ තියෙනවා fill in the blanks with or to plus a verb from the list below to express duty or obligation. Duty or obligation. හරි. බලන්නකෝ verb එකක් තියෙනවා appear කියන්නේ මොකද්ද? appear කියන්නේ පෙනී සිටිනවා. නේ? ඇවිල්ලා ඉන්නවා, පේන සිටිනවා කියන එකනේ. ඊළඟට brush, you know the meaning. Drive, you know. Fix කියන්නේ සවි කරනවා කියන එකනේ. Fix කියලා කියන්නේ සවි කරනවා, හයි කරනවා කියන. Get, you know the meaning. And know, දන්නවා කියන එක. Pawn කියන්නේ උතන verb එක. number එක කීයද? ඈ page number එක. page number එක පුසේ 115. නෙත්මි ආවද? එකසිය 15 හරිනේ. පෝන් කියලා කියන්නේ ඔතන කෝල් කරනවා කියන එක. ඒ verb එක. හරි. කෝල් කරනවා, කෝල් එකක් ගන්නවා කියන එක. Understand, you know the meaning. හරි. හරි. sentences වල මොකක් හරි difficult word එකක් තිබ්බොත් mic එක on කරලා අහන්න පුතේ. හරි. කරන්න. දැන් කරන්න. හරි නෙත්මි ගැටලුවක් නැහැ. පවර් කට් එකක් නම් ඔයා left වෙන්න. මම මේක රෙකෝඩින් එක දානවා. එතකොට අද පාඩම ඔයා left වුණ තැන ඉඳන් ඔයා රෙකෝඩින් එක බලන්න. ගැටලුවක් වෙන්නේ නැහැ. හරි බලන්න. You are not a little child. පුංචි ළමයෙක් නෙවෙයිලු. You blank the problems in the family. ought to දාගන්න ඕනේ. You ought to මොකද්ද ගන්න verb එක? understand නේ. You ought to understand the problems. නේ. ඔයා ප්‍රශ්න තේරුම් ගත යුතුයි. පවුලේ තියෙන ප්‍රශ්න තේරුම් ගත යුතුයි. හරි. ඊළඟට I really blank mother. I forgot to do it. මට අමතකුණා ඒක කරන්න. එහෙනම් I really ought to pawn mother. නේ. මම අම්මට කතා කරන්න යුතුව තිබුණා කියන එක. I really ought to pawn mother. I forgot to do it. Right. Third one. We all blank carefully near the schools and temples. Carefully කියන්නේ පරිස්සමෙන්. එතකොට පාසල් ළඟ සහ පන්සල් ළඟ පරිස්සමෙන් මොකක් හරි කරන්න ඕනේ. යුතුයි කියනකොට ought to ගන්නවා. We all ought to verb එක drive. Drive carefully near the schools and temples. Right. හරි දාගන්න. Fourth one. As a medical student. As කියන වගේ විදියට කියන එක. එතකොට ඒ වෛද්‍ය ශිෂ්‍යයෙක් විදියට you blank all about human body. Human body කියන්නේ මනුෂ්‍ය ශරීරය. එතකොට verb එක මොකද්ද? You ought to know. දැනගත යුතුයි. You ought to know all about human body. Next one. They blank traffic lights at the crossroad.
cross එකක් cross වෙලා තියෙන පාර හතර පැත්තට තියෙන තැනක traffic lights, right? They haven't done so. ඒගොල්ලෝ විදිහට කරලා නැල්ලු. They haven't done so. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? traffic lights මොනවද කරන්න ඕනේ මේ cross road එක හතර පැත්තට තියෙන? fix කරන්න ඕනේ, සවි කරන්න ඕනේ. එහෙනම් they ought to fix traffic lights at the cross road. They haven't done so. ඒගොල්ලෝ විදිහට කරලා නැහැ. Okay, sixth one. You blank your teeth before you go to bed. Okay, easy one. You ought to brush your teeth before you go to bed. Next one. It is August now. August 2. We blank a lot sunshine in London. Right? එතකොට sunshine කියන්නේ උතේ ඉරේලියනේ. sunshine කියලා කියන්නේ ඉරේලිය. එතකොට we ought to get නේ ලබාගත යුතුයි. We ought to get a lot sunshine in London. Get කියන verb එක තමයි use කරන්නේ. Eighth one. We all blank at the term examination. examination එකේ මොනවා වෙන්න ඕනද? පෙනී සිටින්න ඕනේ. එහෙනම් we all ought to appear. We all ought to appear at the term examination. Right? Okay. I think ඔක්කොම හරි කියලා. සින්දුමිය හරිද ඔක්කොම? සියල්ල හරිද? All correct. ඔව් සර්. Very good. අනිත් අයගෙත් හරි ඇති. අනිත් අය කියන්නේ අපේ තව එකනේ ඉන්නේ පසින්දු විතරයි ඉන්නේ. තව එක්කෙනෙක් ඇවිල්ලානේ. පසින්දු නෙමෙයි දිමුතු හිටියේ. පසින්දු ඇවිල්ලා. පසින්දු දැන්ද ජොයින් උනේ. තේබුවද මෙච්චරලා? හරි. Page number 116. 116ට එන්න. අපි මේකේ activities ටික පුතේ කරමු. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට වෙනම activities හදලා තිනවා. මම ඒවා homework විදියට group එකට දානවා. Yes, I know that. current එක ගියා කියලා. හරි. Fill in the blanks in these sentences with the ought to plus a verb from the list below to guess or conclude something is possible. හරි. ඔන්න මෙතන තියෙන්නේ පුතේ යාර මම කිව්වේ ought to කියන එකෙන් අපි කතා කරානේ කීපයක් advice කියලා කිව්ව එක. එම usage කීපයක් කතා කරානේ. මෙතන තියෙන්නේ මොකක්ද? අර guess එක. expectation මං කිව්වේ. මතකද? හරි guess කරනවා කියලා මෙන්න මෙහෙම විය යුතුයි කියලා. ඒ ටික ඒකෙන් තමයි මේ exercise එක තියෙන්නේ. හරි submit බලන්න. පළවෙනි verb එක ටික තමයි submit. මොකද්ද submit කියන්නේ? submit කියලා කියන්නේ පුතේ බාර දෙනවට මොකක් හරි දෙයක්. හරි මොකක් හරි දෙයක් දැන් හිතන්නකෝ ඔයගොල්ලන්ට assignment එකක් කරන්න කිව්වා කියලා. එතකොට ඒක submit කරනවා. ඒක බාර දෙනවා. ඒකට date එකක් දෙනවා අපි. ගුරුවරයා date එකක් දෙනවා. මෙන්න මේ දිනේට submit කරන්න ඕනේ කියලා බාර දෙනවා. improve වර්ධනය කරනවා. දන්නවනේ. have දන්නවා. complete දන්නවා. arrive කියන්නේ පැමිණෙනවා. හරිද? හරි. right okay. quickly කරන්න. ඉක්මනට කරන්න. කරලා chat එකට දාන්න finish කියලා. Shamili blank here soon. එතකොට ought to දානවා. Shamili ought to verb එක match වෙන්නේ arrive නේ. Shamili ought to arrive here soon. Right? Shamili ought to arrive here soon. They are holidaying in Singapore. බලන්න මොකද holiday කියන්නේ verb එකක් එතකොට. ඒ කියන්නේ නිවාඩු ගත කරනවා. They are holidaying in Singapore. They blank a nice time. දිමුතු මට පැහැදිලි ඇහුන්නේ නැහැ ඔයා කීප එක.
පළවෙනි එකට මොකද්ද සූත්‍රය? Shamali ought to arrive here soon. Shamali ought to arrive here soon. ඔයාලා කැම්ම කොන් කරගෙන ඉන්නවා නම් මට ඒක ගොඩක් පැහැදිලි. ඔයගොල්ලෝ ලෙසන් එකට අවධානය දීගෙන ඉන්නවා කියන කතාව. හරි. නැත්තම් මට වෙන එක එක දේවල් හිතෙනවා. ඉතින් ඒ අපේ හිතේ හැටිනේ. දැන් දිමුතු පළවෙනි එකට මොකක්ද උත්තරේ කියලා අහනකොට මට හිතෙන දේ තමයි මේක මේ කොහේ හරි දුවගෙන ගිහිල්ලා ඉඳලා එක පාට මේ ඇවිල්ලා බලනකොට ලෙසන් එක සාකච්ඡා කරනවා. ඒ නිසා ටක් ගාලා පළවෙනි මොකක්ද උත්තරේ කියලා ඇහුවා කියලා තමයි මට හිතුනේ. ඉක්මයි මනිස. සිග්නල් ඉෂුව සිග්නල් ඉෂුව එකක් නැත්නම් කැම්ම කොන් කරගන්න. රයිට්. එතකොට they ought to verb එක දාන්න තියෙන්නේ have නේද? they ought to have a nice time. ඒගොල්ලෝ හොඳ time එකක් ගත කරනවා වෙන්න විය යුතුයි. they ought to have a nice time. Third one, the weather blank in 2 weeks. verb එක මොකක්ද? improve. The weather ought to improve in 2 weeks. The weather ought to improve in 2 weeks. Fourth one, we blank our assignment next week. අපේ assignment ලබන සතියේ මොනවා කරන්න ඕනද? submit කරන්න ඕන. We ought to submit our assignment next week. We ought to submit our assignment next week. Fifth one, the contractors blank the house by next month. The contractors ought to complete the house by next month. Right? Hi. Okay. Sindhu paham harini? Paham hari. Harini hari. Hari. Okay. මං හිතනවා අනිත් අයගෙත් පහම හරි කියලා. පුතේ මෙහෙමයි. අපිට තව වැඩි ටයිම් එකක් නැති නිසා බලමුකෝ. මේකේ හතරවෙනි එක හරිද? හතරවෙනි එක. තුන්වෙනි එක කරන්න එපා. ඒක මේ present perfect වලින් එන එකක්. ඒක කරන්නේ නැහැ. හතරවෙනි එක කොහොම තියන්නේ? ඒක මේ මං අවසානට අපිට වෙලා මදි වුණොත් ඕකත් homework දෙනවා. 5යි 6යි එපා. ඊළඟට එන 7. ඒ කියන්නේ page number 118. හරිද? ඒකේ බලන්න. ඒකේ තියෙන used to. used to පාවිච්චි කරන්න තියෙන්නේ. බලන්න. Fill in the blanks with used to plus a verb from the list to talk about the past which is not now existent or not a habit. ඒ කියන්නේ දැන් පවතින නැති දෙයක් නේ අපි used වලින් කතා කරන මතකයි. ඒ කියන්නේ පුරුද්දක් විදියට අතීතයේ කරපු දෙයක් නේ කතා කරන්නේ. නේ? යම් දෙයකට පුරුදු වෙලා හිටියා කියන කතන්දරේ. හරි. ඕකේ ඔයගලන්ට අමාරු එකක් තියෙනවා. මේ බලන්න හතරවෙනි එක. හතේ හතරවෙනි එක බලන්නකෝ. 4. ඒකේ තියෙනවා we blank the pleasant company of school friends. ඔතන company කියන්නේ මොකද්ද? ඔතන company කියලා කියන්නේ ඇසුර, ආශ්‍රය කියන එක. ඒක ලියා ගන්න. නැත්නම් වර්ධිනවා ඔයාලට. company කියන්නේ ඇසුර නැත්නම් ආශ්‍රය. එතකොට the pleasant company කියන්නේ හොඳ සුහඳ ඇසුරක් කියන එක. හොඳ ඇසුරක් තිබ්බා අපේ friends like කියන එක. හරි? හරි. ඊළඟට 7 වෙනි එක හොඳට කල්පනා කරලා ලියන්න ඕන එකක්. හරි? හොඳට කල්පනා කරලා ලියන්න ඕන එකක්. right? හරි. start කරන්න. Right. Dimutu, Niraj, have you finished? ඉවරයි සර්. Hari, balu. There are blank building here before the war. යුද්ධයට කලින් buildings here මෙහි. මොනවද?
තිබුණා කියලානේ කියන්නේ නේ. ඒතරේ ස්ටේට් එකක් එතන තියෙන්නේ. එතකොට they are used to be building here before the war. යුද්ධයට කලින් මේ buildings තිබුණා. කියලා කියන්නේ. ස්ටේට් එකක් එතන තියෙන්නේ. Next one. Right. Second one, she blank just before her marriage. එතකොට එයාගේ විවාහයට කලින් chess verb එක මොකක්ද play නේද? She used to play chess before her marriage. එයාගේ marriage එකට කලින් එයා chess play කරන්න පුරුදුව සිටියා. Third one, people blank that the sun revolved around the earth. එතකොට මේ මිනිස්සු මොකක් හරි එකක් කරන්න පුරුදුව හිටියලු නේද? එමෙන්න එතන තියෙන්නේ මොකක් හරි එකක් කරන්න පුරුදුව සිටියලු. Again, the sun revolved around the earth. ඒකට මේ සූර්යයා පෘථිවිය වටේ කැරකෙනවා කියලා මොනවා කරන්නද පුරුදු වෙලා ඉඳලා තියෙන්නේ? හිතන්න. නේ? එහෙනම් think. නේ? People used to think. ඒගොල්ලෝ හිතන්න පුරුදු වෙලා හිටියා. That the sun revolved round the earth. සූර්යයා පෘථිවිය වටේ කැරකෙනවා කියලා. ඒක අතීතේ පුරුදු වෙලා හිටියේ. දැන් එහෙම නෙමෙයි වෙන්නේ. Right? හරි. Fourth one. We blank the pleasant company of school friends. එතකොට pleasant company කියලා කියන්නේ හොඳ ඇසුරක් කියන එකනේ. යාළුවන්ගේ. එහෙනම් ඒක verb එක අපිට ගන්න වෙන්නේ enjoy නේ. We used to enjoy. We used to enjoy the pleasant company of school friends. Hurry. Okay. Fifth one. They blank swimming every evening. එතකොට verb එක ගන්න පුළුවන් මොකද්ද? go නේද? They used to go swimming. පීනන්න යන්න පුරුදු වෙලා හිටියා. They used to go swimming every evening. සෑම සන්ධ්‍යාවකම පීනන්න යන්න පුරුදුව හිටියා. කියලා තමයි කියන්නේ. Sixth one, she use blank to the temple every Friday. එතන verb එක goමයි. She used to go to the temple every Friday. සෑම සිකුරාදාවකම ඇය පන්සලට යන්න පුරුදුව සිටියා. Right. 7. ඔන්න බලන්න 7 වෙනි එක. I blank. එතකොට full stop තියලා තියෙනවා නේ. ඊට පස්සේ තියෙනවා sentence එක. I began only a year ago. එතකොට මම පටන් ගත්තේ අවුරුද්දකට කලින්. එතන කියන්නේ ඒක ඒ දේ මොකක් හරි එකක් අර blank එකට එන දේ ඒක පටන් ගත්තේ අවුරුද්දකට කලින්. පටන් ගත්තේ. එහෙනම් ඊට කලින් මොනව කරලා නැද්ද? ඒක කරලා නැහැනේ. නේ? ඒකට පුරුදු වෙ ඉඳලා නැහැ. එහෙනම් එතන වාක්‍යය තියන්න ඕනේ positive ද negative ද සින්දුමේ? Negative. negative නේ. හරියට යන්නේ නැහැ. negative තමයි තියන්න ඕනේ. නේ? එහෙනම් කොහොමද negative එක තියන්නේ? smoke නෙන්නේ. not දීලා තියෙනවා ඒකනේ. හරි. not තිබ්බට දැන් ඕක කොහොමද මම ඒ ක්‍රමවේදය කියලා දුන්නානේ. නේ? ඔය used කියන ඇතුලේ ඉන්න detail ඊට අරගෙන not දාලා ඒතර use කියන එකේ d අකුර අයින් වෙන්න ඕනේ. හරි. ඒතර එන්නේ කොහොමද? I didn't used to smoke. I didn't used to smoke. I didn't used to smoke. මම දුම්පානය කරන්න පුරුදු හිටියේ නැහැ. I began only a year ago. මම ඒක පටන් ගත්තේ මේ අවුරුද්දකට කලින්. අවුරුද්දකට පෙර තමයි පටන් ගත්තේ. හරි. හතම හරි. සින්දුවේ හතම හරි. තුනයි හරි. හත්වෙනි එක වැරදිද? ඔව්. හත්වෙනි එක විතරක් වැරදි. දිමුතුගේ මොකද? 4යි 5යි වැරදි.
ඒක එහෙම කියන්න බෑනේ පුතේ. we used to go the pleasant company. ඒක තමයි මම ඔය ඔක වරද්ද ගන්න නිසා තමයි ඔයගොල්ලොන්ට අර්ථය කිව්වේ company කියන්නේ ඇසුර ආශ්‍රය. we used to go the pleasant company කියන්න බෑ. company කියන එකේ අර්ථය මම ඒකයි කිව්වේ. නැත්නම් ඔයගොල්ලෝ අර factory එක කියන අර්ථය ගන්න ඕනේ company එක. හරි. okay. එන්න page number 119 ඉක්මනට කරමු. ටග් ගාලා කරන්න පුතේ පළවෙනි එක fill in the blanks in these sentences with your need plus verb from the list below to show that the action is not necessary. right. එතකොට negative තමයි තියන්න තියෙන්නේ. need නෙවෙයි need. negative form එක තියන්න තියෙන්නේ. quickly කරන්න. අමාරු වචන තිබ්බොත් mic එක on කරා හෙව්වා. සර් මොකද්ද කරන්න කිව්වේ? page number 119 119 ඒකේ 119 පිටුවේ 1 හරි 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 HURRY හරි කියලා කියන්නේ ඉක්මන් කරනවා කියන එක. හරි. wait කියන verb එකේ stay කියන verb එකේ වෙනසක් තියෙනවා. දෙකේ වෙනසක් තියෙනවා. හරි. දැන් බලමු. The windows aren't very dirty. එතකොට ඒක අපිරිසිදු වෙලා නැල්ලු. windows ජනේල. එහෙනම් you blank them. you needn't මොකක් කරන්නද අවශ්‍ය නැත්තේ clean නේ. you needn't clean them. clean කරන්න අවශ්‍ය නැහැ. second one, we have a lot of time. අපට ගොඩක් වෙලාව තියෙනවා. we have a lot of time. we blank. we needn't. ඒතර අපි මොකක් හරි එකක් කරන්න අවශ්‍ය නැහැ. ගොඩක් වෙලාව තියෙනවා. එහෙනම් we needn't hurry. නේ අපි ඉක්මන් කරන්න අවශ්‍ය නැහැ. we needn't hurry. right. next one, third one, you blank for me. I will come later. you blank for me. I will come later. I will come later. මම පස්සේ එන්නම් කියලානේ කියන්නේ. ඒතකොට you need දෙවෙනි එකට මොකද්ද කිව්වේ? කීවෙනි එකද පුතේ? දෙවෙනි එකට. හරි. දෙවෙනි එකට හරි. we needn't hurry. අපි ඉක්මන් කරන්න අවශ්‍ය නැහැ. එතකොට තුන්වෙනි එකට you need මොනවා කරන්නද අවශ්‍ය නැත්තේ? for me මං වෙනුවෙන් wait මග බලන් ඉන්න ඕනේ නෑනේ. wait මග බලන් ඉන්නවා තමයි wait කියන්නේ. you needn't wait for me. මං එනකම් බලන් ඉන්න ඕනේ නෑ. I will come later. මං පස්සේ එන්නම්. right. fourth one, I blank the homework now. I can do it tomorrow. මට ඒක හෙට කරන්න පුළුවන් කියලා කියන්නේ. එහෙනම් I need මම අවශ්‍ය නැහැ write the homework now. දැන් homework කියන්න අවශ්‍ය නැහැ. okay, fifth one, we can leave the meeting early. our meeting එකෙන් වෙලාසන යන්න පුළුවන්. we blank till the end. till the end කියලා කියන්නේ අවසානයේ තෙක්. එහෙනම් we need නේ අපිට අවශ්‍ය නැහැ අවසානයේ තෙක් stay නතර වෙලා ඉන්න. අවසානයේ තෙක් නතර වෙලා ඉන්න stay. එහෙනම් we needn't stay till the end. right. Sixth one, you blank to the meeting. It is not necessary. it is not necessary කියන්නේ අවශ්‍ය නැහැ කියන එකනේ. ඒක අවශ්‍ය නැහැ. it is not necessary. එහෙනම් you need ඔය අවශ්‍ය නැහැ go. නේ යන්න අවශ්‍ය නැහැ. you needn't go to the meeting. it is not necessary. right. මං හිතනවා සියල්ල හරි. සින්දු හරිනේ? සියල්ල හරිනේ? හරි. okay. මං හිතනවා දිමිතිගෙත් හරි කියලා. ටග් ගාලා පුතේ දෙකක් කරන්න. දෙවෙනි එක. ඒක
need not නේ දාන්න තියෙන්නේ. හරිම ලෙහෙසි. හරිම ලෙහෙසි. ඉක්මනට කරන්න. අමාරු verbs attend කියන්නේ සහභාගී වෙනවට පළවෙනි verb එක attend. cook දන්නවා. sweep දන්නවා. water වතුර දමනවා කියන එකනේ. worry කනගාටු වෙනවා. pay ගෙවනවා දන්නවා. wear දන්නවනේ අඳිනවා කියන එක. work වැඩ කරනවා. හරි. කරන්න. ඉක්මනට කරන්න. විනාඩි 3කින් 4කින් වගේ. Okay. Let's discuss. Take your red pen. Isha blank about college fee. Fee කියන්නේ ගාස්තු. Her father is very rich. එයාගේ තාත්තා ගොඩක් පොහොසත්. එහෙනම් Isha need not. එයාට අවශ්‍ය නැහැ මොනවා වෙන්නද? කනගාටු වෙන්න. worry. නේ worry. Isha need not worry about college fee. Her father is very rich. Third one, you blank the garden today. It is raining. වහිනවලු. එහෙනම් you need not මොනා කරන්න අවශ්‍ය නැත්තේ වතුර දාන්නේ. water. You need not water the garden today. අද වතුර දාන්න අවශ්‍ය නැහැ. It is raining. Fourth one, the children blank the classroom. It is not dirty. ඒක අපිරිසිදු වෙලා නැල්ලු. එහෙනම් the children need not sweep the classroom. පන්ති අතු ගන්න අවශ්‍ය නැහැ. Fifth one, father blank anything for mother. Mother blank anything for dinner. Right? We are going to the restaurant. අපි restaurant එකට යන්නේ. එහෙනම් mother need not cook anything for dinner. dinner එකට කිසි දෙයක් ගන්න අවශ්‍ය නැහැ. restaurant එකට යන්නේ. Sixth one, people blank hard anymore. hard කියන්නේ මහන්සියෙන්. anymore කියන්නේ තවදුරටත්. මතක තියාගන්න anymore කියන්නේ තවදුරටත්. We have robots. අපිට robots ලා ඉන්නවලු. එහෙනම් people need not මොනව කරන්නද අවශ්‍ය නැත්තේ? මහන්සියෙන් වැඩ කරන්න. People need not work hard anymore. තවදුරටත් මහන්සි වෙලා වැඩ කරන්න අවශ්‍ය නැහැ. We have robots. Seventh, children blank warm clothes in Colombo. It is not cold there. එහි සීතල නැල්ලු. එහෙනම් children need not අවශ්‍ය නැහැ. wear අඳින්න අවශ්‍ය නැහැ. need not wear warm clothes in Colombo. 8. We blank for incoming calls. They are now free. ඒවා දැන් නොමිලු ලැබෙන්නේ. එහෙනම් we need not අවශ්‍ය නැහැ. pay නේ. ගෙවන්න අවශ්‍ය නැහැ. We need not pay for incoming calls. Right. අටම හරිනේ සින්දුමි. අටම හරි. දෙමුතුගෙත් හරිනේ. ඔව් සර්. very good. හරි. page number 120 හරි. අපි ඒක කරලා ඉවරයක් කරමු. ඊට පස්සේ මම homework දාන්නම් අනිත් ඒවා. 120 පිටුව. මේකේ පළවෙනි එක කපලා දාන්න. හරි. ඒක දැන් ඔයාලට ඒක දිහා බලපුවම මට කියන්න දැන් දක්ෂ දෙන්නෙක් නින්නේ. සින්දු මේදිමුතුයි. මට කියන්න දැන් ඒක දිහා බලපුවාම ඕක මොකද්ද? ඒගොල්ලොන්ට ඒක වැරදිලා දීලා තියෙන්නේ. ඕක මොකද්ද? දැන් එතන fill in the blanks in these sentences with didn't dare to verb plus a verb to complete them. කියලා තියෙනවා. මොකද්ද වැරද්ද? ඊට උඩ එක්සැම්පල් එක බලපුවාම තේරෙන්නේ නැද්ද? එක්සැම්පල් එකේ පළවෙනි එකයි දෙවෙනි එකයි වෙනස පළවෙනි එක තියෙනවා දෙක තියෙනවා. මම බෝඩ් එකේ ලියලා පැහැදිලි කරා නේද? මොකද වෙනස? අඳුරගන්න වෙයිද?
දියුතරත් බෑ. බලන්න මෙහෙම කිව්වහම තේරෙනවද කියලා? මොඩල් එක සහ මේන් වර්බ් එකක් කියලා කතාවක් කිව්ව මතකයිද? දැන් තේරෙනවද? දැන් එතකොට ඔය පළවෙනි ඇක්ටිවිටි එක දීලා තියෙන්නේ මොඩල් එකක් විදිහටද ඩෙයා කියන එක මොඩල් එකක් විදිහටද නැත්නම් මේන් වර්බ් එකක් විදිහටද? මේන් වර්බ් එකක් විදිහටනේ. මතකනේ අර මම need සහ ඩෙයා අරන් කතා කරේ. එතකොට I need money කියනකොට I need money කිව්වේ නෑනේ. ඒක වැරදි. need එකට not දාන්න බෑ එතන. need එක ඇතුලේ ඉන්න do editor අරන් I don't need money කියලා කියනවා. හරි. නේද? එතකොට I need go there කියනකොට එතන need ඇතුලේ ඉන්න do ගන්නෙ නෑ. කෙලින්ම need ඇතුලට දැම්මේ. ඒ කතන්දරේම තමයි මං there වලටත් කිව්වේ. නේ? there වලටත් කිව්වේ ඒකනේ. හරි. එතකොට ඒ ඇක්ටිවිටි එක එතන වැරදි. ඊළඟට දෙවෙනි එක තමයි දැන් කරන්න ඕනේ fill in the blanks with the missing forms of dare not plus a verb from the list. හරි. ටග්ගල කරා. අමාරු වර්ඩ් එකක් තිබ්බොත් මයික් එක ඔන් කරලා. ඒකේ බලන්නකෝ දැන් දෙවෙනි එකේ තියෙන්නේ they කියලා තියෙනවා blank in the open in winter කියලා කියන ශීත කාලේනේ. ඒතර open කියලා උතන open කියන එකේ අර්ථය පුතේ එළියේ කියන එක. එළියේ ඉන්නවා කියන අර්ථය තමයි එතන තියෙන්නේ. in the open ශීත ඍතුවේදී. dare not කියලා කියන්නේ නිර්භීතකමක් නැහැ. ඒගොල්ලන්ට එළියේ ඉන්න. හරි verb එක තෝරන්න මොකක්ද කියන්නේ. එළිය නිදා ගන්න කියන එක එන්නේ නේද? හරි. බලමු. He blank on the street at night. රාත්‍රියේදී street කියන්නේ පාරේ මාවතේ. he dare not er නිර්භීතකමක් නැහැ. මොනවා කරන්නද? walk නේ ඇවිදින්න. he dare not walk on the street at night. රාත්‍රියේදී street එකේ ඇවිදගෙන යන්න යාට හැකියාවක් නැහැ. ඒ නිර්භීතකම නැහැ. they blank in the open in winter. එතන බලන්න. අපි දාගමු dare not. they dare not. ඒකට ඒගොල්ලෝ නිර්භීතකමක් නැහැ. නේ? ඒ හැකියාව නැහැ. ඒකට විතරකම මදි. මොකටද? in the open in winter. winter එකේදී එළියේ මොනවා කරන්නද? sleep. නිදා ගන්න. they dare not sleep in the open in winter. Third one, I blank a snake or a crocodile. Dare not දාගමු. I dare not. එතකොට මට නිර්භීතකමක් නැල්ලු. මොනවා කරන්නද කියලා බලමු. snake ඉන්නවා crocodile ඉන්නවා. crocodile කෙනෙක් කිඹුලෙක්. snake සර්පෙක් මොනවා කරන්නද? touch කරන්න. නේ? අල්ලන්න. එතකොට I dare not touch a snake or a crocodile. Right. Fourth one, Sharon blank a tall coconut tree. Dare not දාගමු. Sharon dare not. එයාට නිර්භීතකමක් නැල්ලු. A tall coconut tree. උස පොල් ගහක්. මොනවා කරන්නද? Climb. නගින්න.
climb. Sharon dare not climb a tall coconut tree. You blank a bicycle without brakes. එතකොට dare not දාගමු. You dare not. එතකොට ඔයාට නිර්භීතකම නැහැ. A bicycle without brakes. Bicycle එකක් brake නැති මොනවා කරන්නද? Ride පදින්න. You dare not ride a bicycle without brakes. We blank the gate when the fierce dog barks. Fierce dogs. Fear කියන්නේ රෞද්‍ර භයානක. Barks කියන්නේ බුරන. Dare not දාගමු. We dare not. අපිට නිර්භීතකම නැහැ. Gate එක මොනවා කරන්නද? අර රෞද්‍ර බල්ලු බුරනකොට gate එක මොනවා කරන්නද? Open කරන්න. හරි. එහෙනම් we dare not open the gate when the fierce dog barks. 7. The people blank the president of the country. Dare not දාගමු. The people dare not. මිනිස්සුන්ට නිර්භීතකම නැහැ. The president of the country. රටේ ජනාධිපතිතුමාගේ මොනවා කරන්නද? ප්‍රශ්න අහන්නනේ. Question. The people dare not question the president of the country. I blank for 1 more week leave from my boss. එතකොට dare not දාගමු. I dare not. මට නිර්භීතකම නැහැ. For 1 more week තවත් සතියක් නේ නිවාඩු ඉල්ලන්න බොස්ගේ. ඉල්ලන්න නේ නිවාඩු බොස්ගේ. ඒක මොනවා කරන්නද? ඉල්ලන්න කියන එක තමයි එන්න ඕන. ඒකට ඒ ask නේ. I dare not ask. මට නිර්භීතකම නැහැ ඉල්ලන්න. නේ for 1 more week leave from my boss. හරි. 8ම සින්දුමි හරි නේද? දිමුතු හරි සර්. හරි. එතකොට එහෙනම් මේකේ අපිට ඉතුරුනේ මේ පැත්තේ එකක් ඉතුරුනානේ. page number 116 16 වෙනි එක. නේ? ඒක homework දාන්න. කොහොමද සර්? page number 116 116 පිටුවේ 4 116 පිටුවේ 4 හරි homework දාන්න. හරි සින්දුමි චුට්ටක් මට චෙක් කරලා කියන්න මේ grammar book එක අපි preposition කරා නේද? කරේ නෑ සර්. preposition කරේ නැද්ද? grammar book එකේ කරලා නැහැ. හරි. චූට්ට මේ බලන්න පුතේ adjectives කරා හරි මතකයි reported speech කරා collective nouns කරා the
කරානේ අනේ පුතේ පොඩ්ඩක් සමාව වෙලා මට කියන්න මොකද මෙහාට ආවට පස්සේ ඔක්කොම මේ එහෙ මෙහෙ වුණා affixes prefixes කරා මට ඒක මතකයි කරා කියලා passive voice කරා future perfect tense කරා meaning of idioms කරා මතකයි adverbs of manner කරා නේද කරා සර්. කරා imperatives කරා present perfect continuous tense කරා irregular plurals කරා models දැන් අපි කරා present perfect tense hari conditional sentences කරා conditional sentences කරාද කියලා චුට්ටක් බලන්න කරා සර්. කරා right okay thank you hari hari පුතේ එහෙනම් මේ ලබන සතියේ අපි දැන් ගොඩාක් පාඩම් ඉවර කරලා තියෙන්නේ දැන් අර කරපු දැන් අද මොඩල් විතරයි තිබුණේ ඊළඟට දැන් ප්‍රෙපොසිෂන් එක තියනවා කරන්න ඒක ලබන සතිය අපි කරමු ඊට පස්සේ තව පාඩම් දෙකක් තුනක් වගේ තියෙනවා එතකොට පාඩම් ඔක්කොම ඉවරයි එතකොට අපිට ආපහු රිවිෂන් කරන්න පුළුවන් හරි ඕකේ එහෙනම් මේ අදට ක්ලාස් එක අවසන් කරනවා දෙන්නටම good night good night